ඉතින් මම අද කතා කරන්නේ TikTok එකේ මේ දවස්වල වයිරල් වෙන Free Fire AI photo හදාගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලා ඉස්සරහම බලන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන AI prompt එක කොපි කරගන්න. ඔයාලට ඒ prompt වලින් කැමති එකක් ගන්න පුළුවන්. ඔයාලා ඊට පස්සේ ChatGPT එකට හරි Gemini එකට හරි යන්න. මම දැන් ChatGPT එකට තමයි යන්නේ. ඔයා ChatGPT එකට ආවට පස්සේ මෙතන යට තියෙන ප්ලස් මාක් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙතන ෆයිල් කියලා එකක් ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙතන ඔයාගේ Free Fire account එකේ ප්‍රොෆයිල් එකේ ගත්ත ස්ක්‍රීන්ෂොට් එකක් මෙතන තෝරලා දෙන්න. තව කැරක්ටර් කෙනෙක්ගේ ස්ක්‍රීන්ෂොට් එකකුත් තෝරලා දෙන්න. ආයි ප්ලස් මාක් එක උඩ ටච් කරලා එහෙම තෝරලා දෙන්න. ඊට පස්සේ මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ප්‍රොම්ප්ට් එක කොපි කරන් ඇවිල්ලා මෙන්න මෙතනට පේස්ට් කරන්න. ඊට පස්සේ අපි මේක ChatGPT එකට දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ChatGPT එකෙන් අපිට ටික වෙලාවකින් ඉමේජ් එකක් ක්‍රියේට් කරලා දෙනවා. ඔයාලට මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ඕන ප්‍රොම්ප්ට් එකක් අරන් මේ විදිහට හදාගන්න පුළුවන්. අපි බලමු මේකේ අවුට්පුට් එක කොයි වගේද කියලා. මේක තමයි අවසාන ප්‍රතිඵලය. අපිට මේ සේව් කියන බටන් එක උඩ ටච් කරලා මේක අපේ ෆෝන් එකේම සේව් කරගන්න පුළුවන්.